මැටර්හෝන් කන්ද. ටොබ්ලරෝන් චොක්ලට් එකේ තියෙන ඒ ලස්සන කන්ද. ඈතින් ලස්සනට පෙනුනට ළඟට යද්දි නම් ටිකක් භයානකයි. අද අපි හදන්නේ මැටර්හෝන් කන්ද නගින්න. ඔව්, අපි යනවා මැටර්හෝන් බේස් කැම්ප් එකට. මෙතනට හෝන් ලිහට් කියලාත් කියනවා. මේක තියෙන්නේ මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 3260ක් උඩින්. ඒ කියන්නේ අපි හුස්ම ගන්නකොට ඇඟට ලැබෙන ඔක්සිජනුත් හුඟක් අඩුයි. මේ ගමනත් ගොඩක් අමාරුයි. අපිට හෝන් ලිහට් යන්න පුළුවන් වෙයිද? බැරි වෙයිද? දැන් අපි බලමු. ඔන්න ඉතින් සර්මැට් වලට තවත් ලස්සන දවසක් උදා වුණා. ඒ වගේම අද තමයි අපි සර්මැට් වල ගත කරන අන්තිම දවස. ඉතින් අපි නැවතිලා හිටිය හොටෙල් එකේ බ්‍රෙක්ෆාස්ට් එකෙන් අපි දවස පටන් ගත්තා. බ්‍රෙක්ෆාස්ට් එක අරන් අපි පිටත් උනේ මගේ ජීවිතේදී මම කරන ලොකුම ඇඩ්වෙන්චර් එක කරන්න. ඉතින් අපි සර්මැට් ටවුන් එක මැදින් ඇවිදන් මුලින්ම ගියේ කේබල් කාර් ස්ටේෂන් එකට. අපි එතනට යනකොට එතන ස්කී කරන්න යන්න ලෑස්ති වෙලා හිටපු ගොඩක් දෙනෙක් හිටියා. මොකද සමර් සීසන් එක වුණත් ඇල්ටිටියුඩ් එක මීටර් 4000ට උඩින් ස්කී කරන්න පුළුවන් තරම් හිම තියෙන නිසා. Hello guys, good morning. අද අපේ සර්මැට් වල දෙවෙනි දවස. අද අපි කරන්න යන්නේ ගොඩක් වැදගත් වැඩක්, ඒ වගේම ටිකක් අමාරු වැඩක්. අද අපි යන්නේ සර්මැට් වල තියෙන වැදගත්ම සහ විශේෂම තැනට. ඒ තමයි මැටර්හෝන් බේස් කැම්ප් එකට. එහෙම නැත්නම් මේකට හෝන් ලිහට් කියලාත් කියනවා. සර්මැට් වලට ආවොත් සර්මැට් වල විශේෂම දේ මොකක්ද කියලා කිව්වොත් මේක තමයි සර්මැට් වල තියෙන වැදගත්ම සහ විශේෂම දේ. ඉතින් මේ ගමන පටන් ගත්තේ අපි මුලින්ම සර්මැට් වලින්. එතනින් කේබල් කාර් එක අරගෙන අපි දැන් මේ ෆුරී කියන ස්ටේෂන් එකට යන ගමන් ෆුරී වල ඉඳන් අපි ඊළඟ කේබල් කාර් එක අරගෙන යනවා ශ්වාසී කියන ස්ටේෂන් එකට. එතනින් ඉඳන් තමයි අපේ හයික් එක පටන් ගන්නෙ. එහෙනම් අපි ගිහින් බලමු අපිට මේක කරගන්න පුළුවන් වෙයිද කියලා. දැන් අපි ෆුරී වලින් ආපහු කේබල් කාර් එක අරගෙන ශ්වාසී වලට යන ගමන් මොකද හිතන්නේ අපිට බේස් කැම්ප් එකට යන්න පුළුවන් වෙයිද? ෂුවර් නෑනේ. මම පාර බලද්දි නම් පොඩ්ඩක් ස්කෙචි පාර. සමහර දැන් වල ගොඩක් සෑවමක් වගේ තියෙන ඒ වගේම පොඩි චූටි පාරක් තමයි තියෙන රිජ් වල වගේ යන්න. ඒ වගේම ඉලෙවේෂන් එකක් තියෙනවා නේ මීටර් 800ක් විතර එක දවසේ. ලේසි වෙන්නේ නැහැ අපි බලමු ගිහින්. කොහොමද කරන්නේ? guys අපි දැන් ශ්වාසී වලට ඇවිල්ලා ඉන්නේ. දැන් මෙතන තියෙනවා පහලින් ලේක් එකක්. ඒ ලේක් එකේ නම ශ්වාසී. ඒක තමයි මේ ස්ටේෂන් එකටත් ශ්වාසී කියලා දාලා තියෙන්නේ. ඉතින් මෙතන ඉඳන් තමයි අපේ හයික් එක පටන් ගන්න අද. මෙතන පිටිපස්සෙන් තියෙනවා මැටර්හෝන් කන්ද. දැන් නම් පොඩි බලාකුලකට වැහිලා තියෙන්නේ. කන්ද මැද්ද තමයි අපි යන තැන තියෙන්නේ හෝන් ලිහට්. ඉතින් අපි ගිහින් බලමු කොහොමද මේ ගමන කියලා. මැටර්හෝන් කියන්නේ ස්විට්සර්ලන්තේ විතරක් නෙවෙයි මුළු ලෝකෙම තියෙන හරිම යුනික් මවුන්ටන් එකක්. ඒ වගේම තමයි දෙස් විදෙස් සංචාරකයන් බොහොමයක් සර්මැට් වලට එන්නේ මේ මැටර්හෝන් එක සර්මැට් වල තියෙන සුන්දරත්වය නිසා කියලායි මට නම් හිතෙන්නේ. අපි සර්මැට් වලට එන්නත් කලින් අපිට ආසාවක් තිබුණා මැටර්හෝන් කන්ද ළඟටම යන්න. ඒ වුණාට සර්මැට් වලට ආවට පස්සේ මේ කන්ද දැක්කම අපි දෙන්නටම හිතුනේ කොහොම හරි කන්ද බේස් කැම්ප් එකට යන්නම ඕනි කියලා. ලක්මාල් නම් එවරස්ට් බේස් කැම්ප් වගේ ට්‍රෙක්ස් කරලා තියෙන නිසා එයාට මේ වගේ අත්දැකීම් කීපයක්ම තියෙනවා. හැබැයි මට නම් මේක මගේ ජීවිතේ පළවෙනි අත්දැකීම. ඉතින් ඒ නිසා කන්ද නගින්න තියෙන අඩියක් ගානේ මට හිතුනේ මේක කරන්න පුළුවන් වෙයිද කියලා. මොකද මීට කලින් උඩ ඇල්ටිටියුඩ් වලට ගියාමත් ඇල්ටිටියුඩ් සික්නස් එකේ ලක්ෂණ මට ඇවිල්ලා තිබුණු හින්දා. හිතට චකිතයක් ගැන හැම වෙලේම ලක්මාල් මාව මොටිවේට් කරපු හින්දා වෙනදට වඩා හොඳට සූදානම් වෙලා ආව හින්දා
දැඩි අධිෂ්ඨානයකින් මම ඉස්සරහට ගියා. අපි දැන් පැයක් විතර හයික් කරගෙන ආවා උඩට. මෙතෙන්ට ආපුවාම අපි ආව කේබල් කාර් ස්ටේෂන් එක චූටියට පේනවා ඇතින්. ඒත් එක්කම සර්මැට් ටවුන් එකත් පේනවා මෙතෙන්ට පොඩියට. ඉතින් අපි මෙතන දැන් ටිකක් රෙස්ට් කරලා ඉතුරු ටික යන්න තමයි හදන්නේ. ඒත් එක්කම කියන්න ඕනේ මෙතෙන්ට මැටර්හෝන් කන්දත් ලස්සනට පේනවා. නිකන් ළඟටම ඇවිල්ලා වගේ ෆීලිං එකක් තියෙනවා. හැබැයි මැප් එක බලපුවාම අපිට තව ගොඩාක් දුර යන්න තියෙනවා. ඉතින් එහෙනම් මේ වීව්ස් ටිකත් එන්ජොයි කරලා අපි ගමන පටන් ගමු. මම මේ ඉන්නේ ස්විට්සර්ලන්තෙද. පරිසරය හරිම වෙනස්. තනකොළ නම් පේන්නවත් නැහැ. නිකන් කාන්තාරයක් වගේ. ඇල්ටිටියුඩ් එක වැඩි වෙන්න මිනිස්සුන්ට හුස්ම ගන්න අමාරුයි වගේම ගහකොළ වලටත් හුස්ම ගන්න බෑ. ඒකයි මේ පැතිවල ගහක් කොළක් පේන්නවත් නැත්තේ. දිගටම තිබුණේ කෙලින්ම උඩට නගින්න. මේ විදිහට අපි පැයක් විතර ගියා. හරිම මහන්සි. රෙස්ට් කරන්න තැනක් හෙව්වත් අපිට හම්බ වුණේ නැහැ. කොහොම හරි අන්තිමට අපිට තැනිතලා ප්‍රදේශයකට එන්න පුළුවන් වුණා. මෙතන චුට්ටක් රෙස්ට් කරන්න හිතුවා. අපි ප්‍රෝටීන් බාස් ගෙනාවා. මේක කාලා චුට්ටක් රෙස්ට් කරනවා. ඕගොල්ලන්ට පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මෙතෙන්ද මැටර්හෝන් කන්ද ගොඩාක් ලස්සනට පේනවා. ඒත් එක්කම එතෙන්ට අපේ ඩෙස්ටිනේෂන් එකත් පේනවා. කන්ද මැද වගේ තියෙන චූටි හට් එක තමයි අපේ ඩෙස්ටිනේෂන් එක. මේ කන්ද චුට්ටක් පහළට වෙන්න ලොකු ග්ලැසියර් එකක් තියෙනවා. ඒත් එක්කම වටේට ගොඩාක් ලස්සන view එකක් තියෙනවා. මීටර් 4000 3000 වගේ උස කඳු. ඉතින් අපි මෙතන චුට්ටක් රෙස්ට් කරලා එහෙනම් අපේ ගමන පටන් ගමු. ප්‍රෝටීන් බාස් දෙක කෑවම ඇඟට අමුතුම ශක්තියක් ආවා. අපි හයික් එකේ අමාරුම කොටස පටන් ගත්තා. දැන් තියෙන්නේ ලොකු බෑවුමක උඩට යන්න. සමහර තැන්වල ඇවිදන්න යන්නත් අමාරුයි. එක පැත්තකින් තියෙන්නේ ලොකු හෙලක්. ඒ වගේ තැන්වල අල්ලගෙන යන්න යකඩ දම්වැල් එහෙමත් දාලා තිබුණා. ඒ වගේම පරිසරයම ගොඩක් නිශ්ශබ්ද නිසා ඇහෙන්නේ හුළඟ ශබ්දයයි වේගයෙන් ගැහෙන හෘද ස්පන්දනයයි විතරයි. හරිම අමුතු වගේම ත්‍රාස්‍ය ජනක හැඟීමක්. අපි දැන් මීටර් 3000 සීමාව පහු කරා. ඇල්ටිටියුඩ් එකත් එක්ක අපි දෙන්නටම මහන්සිය දැනෙනවා වැඩි. වෙනදා අඩියක් තියන්න ගන්නේ එක හුස්මයි නම් දැන් හුස්ම 2-3ක් ගන්න ඕනේ. ඒ වගේම අවාසනාවකට මට පොඩි කලන්තයක් වගේත් ආවා. හැබැයි වාසනාවකට පැය භාගයක් විතර රෙස්ට් කරාම හැමදේම හොඳ අතට හැරුණා. ගයිස් අපි දැන් ළඟටම ඇවිල්ලා තියෙන්නේ. දැන් තව චුට්ටයි තියෙන්නේ. දැන් තියෙන්නේ ගමනේ අන්තිම ටික. හෝන්ලි හට් එක ඇහැට පේනමානේ. මැටර්හෝන් කන්දේ මුදුන කවමදාකවත් නැති තරම් මට ලං වෙලා. තියෙන අඩියක් ගානේ කකුල් වලට වේදනාවක් දැනුණත් හිතට දැනුනේ හිතා ගන්නවත් බැරි තරම් ලොකු සතුටක්. ගයිස් පැය 4ක භාග විතර හයික් එකකින් පස්සේ අපි ෆයිනලි ආවා හෝන්ලි හට් එකට. මෙතන දැන් තමයි මැටර්හෝන් මුදුන්ට යන කට්ටිය ඔක්කොම ගමන පටන් ගන්න මෙතන ඉඳන්. මෙතනම ගොඩක් හැපි එන්න පුළුවන් වුණ එකට. ඒකත් නැති විදිහට ගොඩක් අමාරු නෑ ඇත්තටම. එකතන උඩට වගේ තිබ්බේ දිගටම ලොකු
ස්ලෝප් එකක් එක්ක කොහොම හරි ෆයිනලි එන්න පුළුවන් වුණා. ඒත් එක්කම වටේට වීව්ස් ටික නම් හරිම ලස්සනයි. පේනදී මැටර්හෝන් හොඳක් තියෙනවා. පොඩි රෙස්ටොරන්ට් එකක් වගේ තියෙනවා. ඩෝමෙට්‍රිස් එකක් තියෙනවා කට්ටියට ඉන්න. කන්ද නගින්න යන කට්ටියට වීව්ස් ටික නම් නියමයි. ඒක දැන් හදන්නේ පොඩ්ඩක් දවල්ට කාලා ආයික්මන්ට යටට බහින්න පටන් ගන්න. මොකද අපි හයික් එක පටන් ගත්ත තැනට ආපහු යන්න ඕනේ මම හිතන්නේ 4:40 වෙද්දි. දැන් එකමාර වෙලාව 4:40 වෙද්දි ගියේ නැත්නම් අපිට කේබල් කාර් එක මිස් වෙනවා. කන්ද මුදුනේ ඉන්න තමයි වෙන්නේ ඊළඟට. ඒකින්ද අපි ඉක්මනට කාලා ආයෙත් යන්න පටන් ගන්නවා දැන්. කේබල් කායකට තව පැය 3ක් වගේ තමයි තියෙන්නේ. ආපු ටිකම ආපහු යන්න තියෙන නිසා අපි දැන් ටිකක් ඉක්මනට මේ වටේ තියෙන views enjoy කරලා පල්ලෙහාට යන්න තමයි හදන්නේ. මට නම් දැන් දුකයි. මෙතනින් හැරිලා ආයෙත් යන්න වෙන හින්දා. මොකද මැටර්හෝන් මුදුනටම යන්න විදිහක් නැහැ. බේස් කැම්ප් එකෙන් පස්සේ කන්දේ මුදුනටම තියෙන්නේ තවත් පැය 5ක් විතර යන ටෙක්නිකල් ක්ලයිම්බ් එකක්. ඒකට ලොකු ශාරීරික මානසික වගේම කඳු නැගීමේ පුහුණුවකුත් ඕනේ. ඉතින් අපි මැටර්හෝන් වලට සමුදීලා ශ්වාසී වලට පුළුවන් ඉක්මනින් නැවිදන්න ආවා. guys අපේ හයික් එක දැන් ඉවරයි. අපිට පැය 3ක් විතර ගියා උඩ ඉඳන් පල්ලෙහාට බහින්න. දැන් අපි ආපහු ශ්වාසී වලට ඇවිල්ලා කේබල් කාර් එක අරගෙන සර්මැට් වලට යන ගමන් හයික් එක ගැන කියනවා නම් ඒක මාර එක්ස්පීරියන්ස් එකක්. ගොඩක් සතුටුයි අපිට උඩට ගිහින් ආපහු පරිස්සමෙන් පහළට එන්න ලැබුණු එක ගැන. ඉතින් එහෙනම් අපි දැන් සර්මැට් ටවුන් එකට යනවා. කේබල් කාර් එකෙන් විනාඩි කිහිපයක් ඇතුළත අපි සර්මැට් ටවුන් එකට ආවා. ඇවිල්ලා අපි මුලින්ම ගියේ කන්න තැනක් හොයාගෙන. ඉතින් ඒත් එක්කම අපේ සර්මැට් වල ට්‍රැවල් එක අවසන් වෙනවා. තවත් අලුත් ට්‍රැවල් එකකින් ඊළඟ සතියේදී හම්බෙමු. අපේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න පහලින් අපිව ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න.